දර්ශන ඔබ සමග කියන්නට කැමති ඔබ ඒ යේසුස් වහන්සේව සබවින් දන්නව නම් අද ඔබට අර්ථවත් සමරීමක් තිබෙනවා මක් නිසාද ඔබ කරන බලාපොරොත්තුව ඉලක්කය ඔබේ දිශාව අද මේ වෙලාවේදී ඔබ අවබෝධ කරගෙන ඉන්න හින්දා කිසිම කෙනෙකුට බෑ අර්ථවත් සමරීමක් තුල ඒ සමරීමෙන් බලාපොරොත්තු වෙන කාරණාවෙන් ඒ පුද්ගලයා උදෙසා සැබෑ ආශිර්වාදයක් සැබෑ ප්‍රීතියක් ගෙනෙන්නට සැබෑ සමාදානයක් ගෙනෙන්නට ඒ යේසුස් වහන්සේ වහඳුනගෙන නැත්තම් උන්වහන්සේගේ වචනේ ඉතා පැහැදිලිව ලුක්ස් බාරංචියේ 7 පරිච්ඡේදයේ 23 පදය මෙලෙස කියනවා ඔබ කැමති නම් මා සමග එක පෙරලන්නට පුළුවන් යමෙකුට මම පැකිලීමේ හේතුවක් නොවන්නේද ඔහු ආශිර්වාද ලද්දේයි ඔවුන්ට කිසේක ඔබේ ශුද්ධ බයිබලයේ ලෙස සටහන්ව තිබෙනවද යේසුස් වහන්සේ මේ වචන තමන්ගේ ශ්‍රාවකයන් තමන් අනුගමනය කළා වූ එසනකට උන්වහන්සේ පහදිලිව කියනු ලැබුවා යමෙකුට කවුද මේ මම යේසුස් ක්‍රිස්තුස් වහන්සේ පැකිලීමේ හේතුවක් නොවන්නේද ඔහු ආශිර්වාද ලද්දේ කියයි ඔවුන්ට කිසේක සමවින්ම මේ යේසුස් වහන්සේගේ උපත සමරන අපි අපේ ජීවිත ඒ සතුටින් සුම්නසින් සා ආශිර්වාදයෙන් ඒ ප්‍රීතියෙන් පිරෙන්නට යන්නේ ඒ ආශිර්වාද වලින් අපේ ජීවිතේ පිරෙන්නට යන්නේ අපි අද ඒ යේසුස් වහන්සේ ගැන පැකිලීමක් නැතුව සිටිනවා නම් පමණයි අද බොහෝ කිතුනුවන්ට පවා ඒ නත්තලේ සැබෑ ප්‍රීතිය සැබෑ සමාදානය ඔවුන්ගේ හදවත් පිරෙන්නේ නැති වෙන්නට එක හේතුවක්ද කියලා මට හිතෙනවා අපි උන්වහන්සේ ගැන පැකිලෙන්නේ නැතුව අපේ ජීවිත ගමන් කරද්දී කී දෙනෙක් අද දවසේ ඔබගේ හදවතේ රජිදුම් ලෙස යේසුස් වහන්සේව පිළි අරගෙන තියෙනවද උන්වහන්සේට ඔබගේ හදවතේ ඉඩක් තිබෙනවද ඒ දෙවියන් වහන්සේ ඔබගේ ස්වාමින් වහන්සේ කියලා ඒ දෙවියන් වහන්සේ ඔබගේ රජතුමන් කියලා දරුවන් දැන් ටික වෙලාවකට පෙර ආතුව ගීතිකාවක් ගායනා කළා තේජසේ රජතුමන් පැමුණුනා උන්වහන්සේ අද දවසේ ඔබගේ හදවත නැමැති මාලිගාව තුල සිටින්නට කැමති වුණා වූ දෙවියන් වහන්සේ උන්වහන්සේ ගැන පැකිලීමක් අද දවසේ නැත්නම් අපිට ඒ ආශිර්වාද තිබෙනවා යේසුස් ක්‍රිස්තුස් වහන්සේ තුල උන්වහන්සේ කතා කළා වූ සියලු ආශිර්වාද අපේ හදවත් තුල තියෙනවා උන්වහන්සේ ආවේ සමාදානය දෙන්නට උන්වහන්සේ ආවේ ප්‍රීතිය දෙන්නට ඒ ප්‍රීතිය සමාදානය ඒ නිසකකම ජයග්‍රහණය මේ වෙලාවදී ඔයාලගේ හදවත් පිරෙන්නට යන්නේ ඒ යේසු ගැන පැකිලීමට හේතුවක් ඔබ තුල නැතිනම් පමණයි අද බොහෝ මිනිස්සෝ ඒ ප්‍රීතිය තමන්ගේ ජීවිත මැදට පමනවා ගන්නට බොහෝ කාරණාවන් කරනවා සමවිම දේව දරුවනි මේ නත්තල කියන්නේ මේ සරසිලිවත් මේ ආලෝක බුබුලුවත් නැත්නම් මේ ආහාර පානවත් නෙමේ සමවිම යේසුස් ක්‍රිස්තුස් වහන්සේ අපේ ජීවිතය තුල ඉන්නවා නම් අනිවාර්යයෙන්ම අපට අර්ථවත් සමරීමකට ස්වාමින් වහන්සේගේ අභියස අපිට ආශිර්වාද තිබෙනවා දැන් මම එන්නට යනවා ඉදහාමත් බික්මණින් මතයුතුමා ලිව්වා වූ සුභාරංචියේ යේසුස් වහන්සේගේ වචන කීපයක් කතා කරන්නට 10 පරිච්ඡේදයේ 32 පදයේ සිට 5ට එබැවින් මිනිසයන් ඉදිරියේහි ඔහු හඳුනමී මාගෙන කියන යමෙක් ඇද්ද ස්වර්ගයේ සිටින මාගේ පියාණන් වහන්සේ ඉදිරියේදී මමත් ඔහු හඳුනමී කියන්නෙමි නමුත් මිනිසයන් ඉදිරියේදී ඔහු නාඳුනමී මාගෙන කියන යමෙක් ඇද්ද ස්වර්ගයේ සිටින මාගේ පියාණන් වහන්සේ ඉදිරියේදී මමත් ඔහු නාඳුනමී කියන්නෙමි ඔබ දෙවියන් වහන්සේගේ පණිවිඩකරුවෙක් කී දෙනෙක් ආමෙන් කියලා කියනවද අද දවසේ ඔබ නත්තල සමරන්නට සූදානම් වෙලා ඉන්නේ ඒ යේසු ඔබ හඳුනන හින්දා අද ස්වාමින් වහන්සේගේ ඒ උපත සමරන්නට ඒ ගැන ප්‍රීති වෙන්නට උන්වහන්සේට ස්තුති කරන්නට ඔබ උනන්දු වෙන්නාවේ ඔබ ජේසුට ආදරේ හින්දා ඔබ ජේසු හඳුනන හින්දා උන්වහන්සේගේ වචනය යේසුස් වහන්සේගේ මුඛයේ පැහැදිලිව කියනවා
මනුෂ්‍යයන් ඉදිරියේහි ඔහු අඳුනමි මා ගැන කියන යමක් ඇද්ද ස්වර්ගයේ සිටින මාගේ පියනන් වහන්සේ ඉදිරියේ මමත් ඔහු හඳුනමි කියනවා. දැන් අද ස්වාමීන් වහන්සේගේ අභියස ඒ යේසුස් වහන්සේගේ උපත අපි සමරනවා. ඔබට ඔබගේ හදවතින් ගණන් ගැනීමක් තියෙන්නට ඕන. ඔව් මම ඒ සාමයේ කුමාරයන්ව හඳුනනවා. මම ඒ සාමයේ කුමාරයාට මගේ මුළු හදවතින් ආදරේ. උන්වහන්සේ මගේ ස්වාමීන් වහන්සේ. උන්වහන්සේ මගේ ගැලවුම් කාරයා. මගේ ජයග්‍රහණය. මගේ සපයීම. මගේ යහපත් ඇඳේරා. අද දවසේ ඔබ ප්‍රකාශවත් කරන්නේ ඔබ යේසුස් වහන්සේව හඳුනනවා කියලා. යමෙක් මා ගැන පැකිලීමට හේතුවක් වෙන්නේ නැද්ද? ඔහු ආශිර්වාද ලබන්නට යනවා. යේසුස් වහන්සේගේ උපත තුළ ඔබත් මමත් ආශිර්වාද ලැබූ කෙනෙක්. සියලු බැමි වාල් බැමි සියලු ඒ කාරණා වලින් ඔබත් මමත් දැන් නිදහස්ව ඉන්නවා ඒ දෙවියන් වහන්සේගේ ප්‍රීතිය සමරන්නට. මම ඔබගෙන් අහනවා, ඔබට කියන්නට හැකියාව තිබෙනවද මම ඒ යේසුස් වහන්සේ වහඳුනනවා? මම ඒ යේසුස් වහන්සේ වහඳුනනවා නම් මගේ කාර්යභාරය, මගේ යාමට සිටින සියලු මිත්‍රයන්ට සහෝදරයන්ට මගේ යේසු ගැන කතා කරන එක. උන්වහන්සේ පැහැදිලිව කියනවා, මනුෂ්‍යයන් ඉදිරියේ ඔහු අඳුනමි මා ගැන කියන යමක් ඇද්ද ස්වර්ගයේ සිටින මාගේ පියනන් වහන්සේ ඉදිරියේ මමත් ඔහු හඳුනමි කියන්නට යනවා. ඔබ මේ නත්තල අර්ථවත්ව සමරන්නට ඔබ යේසුස් වහන්සේව හඳුනගෙන ඉන්නට අවශ්‍යයි. මග්නිසාද ඔබගේ ප්‍රීතිය ස්වර්ගය දක්වා සවෙන්නට යන්නේ ඔබ සබවින්ම අර්ථවත් ප්‍රීතිවීමක් ස්වාමින් වහන්සේගේ අභිමුඛය තුළ ඔබ විසින් සිදු කරන්නට යද්දී. ඔබේ සමරීමට අද දවසේ සූදානම්ද? දැන් මට එක ප්‍රශ්නයක් තිබෙනවා. අපි යේසුව කොහොම අඳුනවද්දිද ස්වාමින් වහන්සේ අපිව හඳුනනවා කියලා දෙවියන් වහන්සේ ඉදිරියේ ස්වර්ග රාජ්‍යය කියනු ලබන්නට යන්නේ? මම ඔබගෙන් ප්‍රශ්නයක් අහනවා. ළඟ ඉන්න ගිනාගෙන් අහන්න, ඔබ ජේසුව හඳුනනවද? ජේසුව ඔබගේ ජීවිතේ හඳුනාගෙන තිබෙනවද? මම ඔබගෙන් ප්‍රශ්නයක් අහනවා. ඔබ මේ සම්පත් කියන පුද්ගලයාව හඳුනනවද? මේ හඳුනා ගැනීමම ප්‍රමාණවත්ද? සමීපතම ප්‍රේමයක්, සමාදානයක්, ලිංගතුකමක්, ආශිර්වාදයක් මැදේ නිදහස් වෙන්නට. ඔබ අද දවසේ පුද්ගලයන්ව නාමිකව හඳුනනවා. එහෙම නැත්නම් කුඩා ඇසුරක් නිසා ඔබ ඔහුව ඇයව හඳුනනවා ඇති. නමුත් දෙවියන් වහන්සේගේ මිනිස්සුනේ අපි හඳුනන මේ නාමික හැඳිනීම, එහෙම නැත්නම් මේ අල්ප ප්‍රමාණයේ හැඳිනීමක් ඇතිද යේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසත් උන්වහන්සේගේ උපත අප විසින් සමරන්නට. අන්න මෙතන තමයි වැදගත්ම ප්‍රශ්නේ. අද බොහෝ මිනිසුන් යේසුස් වහන්සේව නාමිකව හඳුනනවා. ඔවුන් හිතනවා මට අවසරයක් තිබෙනවා උන්වහන්සේගේ උපත සමරන්නට කියලා. එම නැතිනම් කුඩා සහභාගීත්වයක් තුල ඔවුන් තීන්දු තීරණ අරගෙන තිබෙනවා. මම යේසුස් වහන්සේව දන්නවා, මම යේසුස් වහන්සේව නමස්කාර කරනවා, ඒ නිසා මේ නත්තල සමරන්නට මට අයිතිවාසිකමක් තිබෙනවා කියලා. දිව්‍යන් වහන්සේගේ මිනිස්සුනේ ඉතා පැහැදිලිව මේ ස්ථානයේ යේසුස් වහන්සේ කියනවා, යමෙක් එතනන් වහන්සේව හඳුනනවාද ස්වර්ග රාජ්‍යදී ප්‍රකාශ වෙන්නට යනවා ඒ දිව්‍යන් වහන්සේ ඉදිරියේදී යේසුස් වහන්සේ ඔබව හඳුනනවා කියලා. අද බොහෝ මිනිසුන්ට අර්ථවත් සමරීමක් නැත්තේයි ඔවුන් අර්ථවත්ව සමරන්නට සූදානම් නැති නිසා. මම ඔබ සමග එන්නට යනවා පළවෙනි යොහන් පොතේ ඉතා ඉක්මනින්. මොකක්ද මේ ඇඳුණුම් කම සහ කුමන ප්‍රමාණයෙන් මේ ඇඳුණුම් කම තිබෙන්නට ඕනද කියලා මම කැමතියි ඔබට පෙන්වා දෙන්නට. මම කියවන්නට යනවා පළවෙනි යොහන් දෙවෙනි පරිච්ඡේදයේ තුන්වෙනි පදයේ ඉඳලා. අපි උන්වහන්සේගේ ආඥා පවත්වමු නම් අපි උන්වහන්සේ හඳුනන බව එයින් දනිමු.
උන්වහන්සේ හඳුනමී කියා උන්වහන්සේගේ ආඥාවන් නොපවත්වන තැනත්තේ බොරුකාරයේ කිය සැබෑවද ඔහු තුල නැත. නමුත් යමෙක් උන්වහන්සේගේ වචනේ පවත්වන්නේද ඔහු තුල සැබෑවටම දෙවියන් වහන්සේගේ ප්‍රේමය සම්පූර්ණ වී තිබේ. අපි උන්වහන්සේ තුල සිටින බව එයින් දනිමුව. මේ වචන ඉතා පැහැදිලිව අපිව අවබෝධයකට ගෙනෙනවා. අපි කුමන ආකාරයෙන්ද අපේ ඒ යේසුස් වහන්සේව අපි හඳුනා ගන්නට යන්නේ කියලා. අද බොහෝ මිනිසයන් නටමින් ගයමින් ප්‍රීති වෙමින් කමින් බොමින් ඔවුන් ප්‍රීතිය ප්‍රකාශ කරන්නට උත්සාහ කරනවා. ඔවුන් හඳුනන්නේ නැති දෙවි කෙනෙකුට. අද අපේ නත්තල අපේ සමරීම ස්වාමින් වහන්සේ ඉදිරියේ අර්ථවත්ව සමරන්නට නම් අර්ථය දැනගත්තා වූ මිනිසයන් රැස් වෙන්නට ඕන ස්වාමින් වහන්සේගේ අභියස එවැනි රැස්වීම සාර්ථක කරන්නට. ඔබට මාව ඇහෙනවද? සාර්ථක සමරීමක් නැහැ සාර්ථක මිනිස්සු නැතුව. සබෑ සමරීමක් නැහැ සබෑව හඳුනගත්තේ නැති මිනිස්යන් තුල. අද මේ නිසයි මේ නත්තල හුදෙක්ම ව්‍යාපාර ලෝකයට ඉතාමත්ම සුබදායි කාලයක් වෙලා තිබෙන්නේ. කණේක බොණේක නෙමේ දෙවියන් වහන්සේගේ රාජ්‍යයේ කාර්යය. එනිසා දෙවියන් වහන්සේගේ මිනිස්සුනි මේ නත්තල අර්ථවත් වෙන්නට නම් අපි යේසුස් වහන්සේව හඳුනගෙන ඉන්නට අවශ්‍යයි. උන්වහන්සේව හඳුනනවා කියන්නේ කුමක්ද කියලා මේ යොහන්තුමා එතුමාගේ පළවෙනි සාමාන්‍ය පත්‍රය ඉතා පැහැදිලිව කියලා දුන්නා. අපි උන්වහන්සේගේ ආඥා පවත්වනවා නම් අපි උන්වහන්සේ හඳුනන බව එයින් දැනගන්නට පුළුවන්. අද ඔබේ ජීවිතයේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ පනවා තිබෙන ඒ ආඥාවන් අපේ ජීවිතයේ ඉටු වෙනවා නම් අපි ප්‍රකාශ වෙන්නට යනවා අපි ඒතනන් වහන්සේව හඳුනනවා කියලා. අපිට ඒ දෙවියන් වහන්සේ ගැන එහෙම නැත්නම් උන්වහන්සේගේ වචනය ගැන උන්වහන්සේගේ ආඥාවන් ගැන පැකිලීමක් නැද්ද අපි ආශිර්වාද ලබන්නට යනවා. බෝ මනුෂ්‍යයන් මේ නත්තලේ මුදල් වියදම් කරලා තමන්ට ඇති දේ වියදම් කරලා මේ නත්තලේ ප්‍රීතිය තමන් වෙතට හරවන්නට බොහෝ උත්සාහ දරුවත් බෝ මනුෂ්‍යයන්ගේ ජීවිත දුකින් කඳුලින් වේදනාවෙන් රෝගෙන් තමයි මේ නත්තල සමරන්නට වෙලා තියෙන්නේ. ඒකට හේතුව උන්වහන්සේ පැහැදිලිව කියනවා යමෙක් මාගෙන පැකිලීමට හේතුවක් නොවන්නේද ඔහු ආශිර්වාද ලද්දෙක්. මා ප්‍රකාශ කළ වචනය මා බලාපොරොත්තු වූ දේ සිදු නොකට හිස්ව හැරී එන්නට බැරි බව දේව වචනය පැහැදිලිව කියනවා. එනිසා දෙවියන් වහන්සේගේ මුඛයෙන් පිටුණා වූ සෑම වචනයකටම බලය තිබෙනවා. ඒක ඒ ආකාරව සිදු වෙන්නට පුළුවන්. මේ නත්තලේ කී දෙනෙක් ආශිර්වාදයෙන් ඉන්නවද කියලා ඇහුවොත් කී දෙනෙක්ද හදවතට එකඟව උත්තර දෙන්නට යන්නේ? මේක ලොකු ප්‍රශ්නයක්. සමවිම යේසු ආවේ දුකින් වේදනාවෙන් අන්ධකාරයෙන් සිටියා වූ සියලු මනුෂ්‍ය ජීවිතවලට සැනසීම සුවය සමාධානය ප්‍රීතිය ගෙනලා දෙන්නට බව අපි දන්නවා. දැන් අද දවසේ ඔබට තිබෙන ප්‍රශ්නේ ඒක ඒ ආකාරයෙන්ම ඔබගේ ජීවිතය තුළ සිදුවෙනවද කියන කාරණයයි. දෙවියන් වහන්සේගේ මිනිස්සුනේ අපිට උන්වහන්සේ ගැන පැකිලීමක් නැතිනම් එසේ නැතිනම් උන්වහන්සේව හඳුනනවා කියන කාරණාව එනම් අපි උන්වහන්සේගේ ආඥාවන් පවත්වනවද කියන කාරණාව අතිශයින් වැදගත්. ජේසු අපි තුල ඒ සමරීමේදී ආශිර්වාදයක් ගෙනෙන්නට. හැලෙලුයා. වචනේ තම පැහැදිලිව අපිට ගිනෙනවා මොනවද? උන්වහන්සේ හඳුනමී කියා උන්වහන්සේගේ ආඥාවන් නොපවත්වන තැනත්තේ බොරුකාරයෙක්. සමවිම මා ඔබට මේට පෙර පුන පුනා කිව්වේ සැබෑවක් නැති අර්ථයක් නැති කාරණාවක් උදෙසා රැස් වෙන හැම මනුෂ්‍ය රැස්වීමක් තුළම ඉතුරු වෙන්නට යන්නේ නිෂ්ඵලකම. මක්නිසාද උන්වහන්සේ පැහැදිලිව ඒ මේ කරුණ තුලින් කතා කරේ කුමක්ද? උන්වහන්සේව හඳුනමී කියා ආඥාවන් නොපවත්වන තැනත්තේ බොරුකාරයෙක්ය. සැබෑවද ඔහු තුල නැත. සැබෑවක් නැති මිනිසෙන්ට පුළුවන්ද සැබෑවත් අර්ථවත් සමරීමක් කරන්නට? ප්‍රශ්නයක් නේද?
වචනේ අපි දැනගන්නට ඕන, වචනේ අපිව නිදහස් කරන්නට යනවා. දෙවියන් වහන්සේගේ යහපත් මිනිසින් ඔබ මේ වෙලාවේදීත් ප්‍රමාද නැහැ. ඔබ ඔබගේ හදවත් තුල තීරණය කරන්නට ඕන, ස්වාමිනි මම මෙච්චර දවස් දැනගෙන හිටියේ නැහැ. මම ඔබගේ ආඥාවන් මම පවත්වන්නට යන. එතකොට මට පුළුවන් ඔබ වහන්සේව මම දන්නවා කියලා මට ප්‍රකාශ වෙන්නට. එවිට මගේ ජීවිතයට අර්ථයක් එකතු වෙන්නට යනවා. මගේ හැම ක්‍රියාකාරකමකටම අර්ථයක් එකතු වෙන්නට යනවා. එතකොට මට සබෑ සමරීමක් මගේ යේසුස් වහන්සේ තුල තිබෙනවා. නත්තලේ ප්‍රකාශ වුණු ඒ සමාදානය, ප්‍රීතිය අපේ ජීවිත මැදට ගලාගෙන එන්නට යනවා. ඒ වැසුණු දොරටු ස්වාමින් වහන්සේගේ අභියස අපි විසින් විවෘත කරන්නට අවශ්‍යයි. අද මේ වෙලාවේදී මේ මොහොතේ ඔබ ගන්න තීන්දුව තීරණය මත ස්වාමින් වහන්සේ ඉදිරියේ ඔබගේ ජීවිතයේ ආශිර්වාදයට වැසුණු සියලු දොරවල් මේ වෙලාවේදී විවෘත වෙන්නට යනවා. හාස්කමට එක නිමේෂයක් ඇති. උන්වහන්සේ තදස්සදා කාලෙටම අපේ දෙවියන් වහන්සේ ඒ ආකාරයම සිටින්නා වූ. කෙනෙක් විශ්වාස කරනවා අද මේ මොහොතේ හාස්කමක් සිදු වෙන්නට පුළුවන් කියලා. ඔබ ප්‍රීතිය නැතුව සිටියද ස්වාමින් වහන්සේ ප්‍රීතිය පමුණුවන හාස්කම ඔබේ ජීවිතයට දැන් ගේන්නට යනවා. ඔබගේ සිතට තුල සමාදානය නැතුව තිබුණාද ඒ සියලු දොරටු වැහුණු දොරටු හැම දෙයක්ම විවෘත වෙලා ස්වාමින් වහන්සේ ඔබේ ජීවිතය තුල හාස්කමක් ඉටු කරන්නට යනවා. මේ නත්තලේ ඔබ දුකින් සිටියද පසුනා වූ සතිවල දවස් වල අද මේ මොහොතේ මේ රැස්වීමේ ඔබ සහභාගීත්වයේ කරුණුකටගෙන ඔබේ ජීවිත තුළ හාස්කමක් අරගෙන තමයි ඔබ මේ මෙහි අවසන් වෙලා මේ දොරටුවෙන් ඔබ පිටත් වෙ යන්නට යන්නේ. කී දෙනෙක් විශ්වාස කරනවද? ඔබ විශ්වාස කළොත් දෙවියන් වහන්සේගේ මහිමය ඔබ දකින්නට යනවා. මේක හුදක්ම සමරීමකට වඩා ස්වාමින් වහන්සේ ගැන දැනගැන්මක්. එනිසා දෙවියන් වහන්සේගේ යහපත් මිනිස්සුනේ අපිව වාලුන් ලෙස ස්වාමින් වහන්සේ කැඳවුවේ නැහැ. අද බොහෝ මිනිස්සු සමහර කාරණාවන් වලදී තමන්ගේ සිත්වල හිර වෙලා ඉන්නවා. එළිදරවු දුන්නේ යසාය තුල අන්ධකාරයේ ඇවිද්දා වූ සෙනග මහත් ආලෝකයක් දිටුවෝය. මොකක්ද මේ අන්ධකාරය? අපේ ජීවිතයේ ජයග්‍රහණයක් නැතුව අපි හිර වෙලා, අපි වහලුන් වගේ අපි හඬමින් ගත කරන ජීවිතවලට නිමාවක් තිබෙනවා යේසුස් ක්‍රිස්තුස් වහන්සේ තුල. ඒ හාස්කම අද දවසේ අපිට ඕන. යේසුස් වහන්සේ ඉදීම ගැන සමරීමෙන් පමණක්ම අපේ ජීවිත නිදොස් වෙන්නට, අපේ ජීවිතවලට ආශිර්වාදයක් එකතු වෙන්නට යන්නේ නැහැ. අපි අර්ථව සමරීමක්, එනම් මේ නත්තලේ පරමාර්ථය අපි විසින් අවබෝධ කරගත්තු තින් පමණයි සැබෑ නත්තලකට අපිට පුළුවන් වෙන්නේ අපිව යොමු කරන්නට. ඔබ මේක ඔබගේ හදවත් වලින් තේරුම් ගන්නට අවශ්‍යයි. යේසුස් වහන්සේ පුදුනේ මාව නිදහස් කරන්න. යේසුස් වහන්සේ පුදුනේ ඔබව නිදහස් කරන්න. ඒ නිසා නිදහස්කම අද දවසේ ඔබ ප්‍රීතියෙන් භුක්ති විඳින්නට අවශ්‍යයි. කී දෙනෙක්ගේ හදවත් තුළ තියෙනවද ඔබ යම් යම් බැඳුම් වල ඉන්නවා කියලා, යම් යම් බන්ධනයන් තුල සිටිනවා කියලා කී දෙනෙකුට හිතෙනවද? අද ඒ සියල්ල කැඩිලා යන්නට යනවා. උන්වහන්සේ ඉදිරියේ ප්‍රීතිවීම අපේ ශක්තියයි. එනිසා ස්වාමින් වහන්සේ අද දවසේ සියලු බැමි ඔබ තුලින් නිදහස් කරලා ඒ නත්තලේ ආශිර්වාදය ස්වාමින් වහන්සේ ඔබ සමග එවන්නට යනවා. ඔබ තීරණයක් ගන්න, මොනවද? මම ස්වාමින් වහන්සේ ගැන හඳුනනවා, එනම් මම උන්වහන්සේගේ ආඥා පවත්වනවා. එවිට උන්වහන්සේ මට ආශිර්වාද කරන උතුම් දෙවියන් වහන්සේ බව මම අනිවාර්යයෙන්ම සැක නැතුව ඔබට අභියෝග කරනවා. මේ නත්තලේ ආශිර්වාදය ඔබ අද භුක්ති විඳින්නට යනවා. හැලෙලුයා! සිත විවෘත කරන්න යේසුස් වහන්සේට. උන්වහන්සේ මේ උදාසන උන්වහන්සේගේ ගෘහය මැදේ ඔබ හැම කෙනෙකුම ආශිර්වාද කරන්නට යනවා. අද දවසේදී ස්වාමින් වහන්සේගේ සියලු දුවා දරුවන් සූදානම් ඒ නත්තලේ අසිරිය ගැන මුළු ලෝකෙට, මේ මුළු නුවරටම ස්වාමින් වහන්සේ ඉදිරියේ සුබ පණිවිඩයක් ගෙනෙන්නට ඔබ හැම කෙනෙකුටම සුබ නත්තලක් මා ප්‍රාර්ථනා කරනවා. මේ වචන කීපය තුළවත් ස්වාමින් වහන්සේ ඔබ ආශිර්වාද කරන්නට ඕන. මක්නිසාද? දේව වචනෙට බලය තිබෙන බව මම දන්නවා. මෙතනින් පසු සියලු කාරණාවන් උදෙසා ජය ජීවිත යාඥා ගෘහ ප්‍රසන්න නමස්කාර කණ්ඩායම ඔබට මඟ පෙන්වන්නට යනවා. ඔයාලා හැම කෙනෙක්ම සතුටින් ඉන්නව නේද? හදවතේ සතුටින් ඉන්නව නේද? ඒක ඔයාලගේ මූණෙන් පේන්නට ඕන. අද දවසේ දුක කඳුල වේදනාව සියල්ල පහ වෙලා ඔබව අලුත් ජීවිතයකට ආශිර්වාද කරන්නට යනවා. බදාදා වෙද්දී අපි අලුත් අවුරුද්දකට ප්‍රවිෂ්ඨ වෙන්නට යනවා. ඒ නිසා
පරණ අවුරුද්දේ සීලම කරදර දුක වේදනාව රෝගය අපි ඔක්කොම මේ අවුරුද්දට ඉතුරු කරලා අලුත් අවුරුද්දට නිදහස් ආත්මකින් යුතුව පියමනින්නට නම් උන් වහන්සේ ඉදිරියේ හොඳ තීන්දුව තීරණ ඔබ වාශිර්වාද කරන්නට යනවා.